Welcome to EPL channel. eBay එක ඇතුලේ බයස්ලා කරන ස්කෑම් කියලා කියන්න පුළුවන් නැත්නම් මේ MC010 account security communication partner warning කියලා වෙනම මේ වෙන එකක්. ඉතින් මීට similar videos මම කරලා තියෙනවා කලිනුත්. ඉතින් මේක මට ළඟදී මගේ account එකට ආපු එකක් මම ඒක බෙදා ගන්න හිතුවේ ඒකයි. ඉතින් මේකෙදි කියන්නේ ඒ තියෙන එක්කෙනාගේ account එක compromise වෙලා තියෙනවා. මේකේ තියෙන records show that you recently contact our or received message from කියලා එයාගේ දාලා තියෙනවා username එක through eBay messaging system. මේක ඇත්තටම උනේ මගේ තියෙන items ගොඩක් ගත්ත එක්කෙනෙක්. එයා අරගෙන තිබ්ලා එයාගේ එකකට payment එකක් එයා කියන්නේ pay කරන්න කලින් කියන්නේ purchase කරපු ගමන් buy it now දෙන්න කලින්ම ඒකේ payment එක උනා කියලා තමයි ආ එව්වේ. මටත් ඒක විශ්වාස කරන්න අමාරු නිසා screenshot එකකුත් මම දන්නේ හැදලෙව්වද කියලා. ඊට පස්සේ කොහොම හරි මේ මම කිව්වා right ඔයාට ඕක ගන්න බෑ නම් වෙන එකක් ගන්න කියලා මම වෙන item එකක් දීලා ඒක purchase කරා. ඒකට payment එකක් කරා. එතකොට ඒ සිනාරියෝ එක නිසා වෙන්න හරි නැත්නම් වෙන කවුරු report කරලා වෙන්න ඇති මට ඊට පස්සේ තමයි message එක ආවේ මෙන්න මෙහෙම compromise වෙලා තියෙනවා කියලා. This account was recently found to have been accessed by unauthorized third party who may have used accounts in attempt to defraud other members. වෙන කට්ටිය මේවා කරන්න පුළුවන් කියලා. ඒ කියන්නේ seller කෙනෙක් විදියටත් buyer කෙනෙක් විදියටත්. ওই දෙකම කරන්න පුළුවන් විදියට තමයි කියලා තියෙන්නේ. ඉතින් ඒගොල්ලෝ action අරන් කියලා තියෙනවා original ownerත් එක්ක. ඉතින් මට එපු messages දීලා තියෙනවා මේ මොනවද ඒගොල්ලෝ check කරනවා check කරලා තියෙනවා. මට ඒ messages වලත් තියෙනවා. ඒ දේවල් ටික ඉතින් මේකෙදි ඇත්තටම මගේ account එකට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එයාගේකට තමයි issue එක වෙන්නේ. ඉතින් මේකෙදි කියලා තියෙනවා safety tips වලටත් දීලා තියෙනවා don't respond or send to the sender through either eBay or your email provider if the message is an offer or buy or sell an item. This type of offer may be fraudulent and the transaction won't be covered by eBay protection. ඒතර අපිට තමයි ගැටලුව වෙන්නේ. either way මම මේ හැම එකම ship කරලා ඉවරයි. payment එක ඇවිල්ලත් ඉවරයි. ඉතින් මට එතනින් එහාට අලුතෙන් එකක් ආවොත් තමයි ගන්න අවශ්‍ය වෙන්නේ නැත්තේ. මේ තියෙන user එකෙන් ඇවිල්ලා තියෙනවා ගොඩක් sales මට. ඉතින් මට යව block කරන්න බෑ. මොකද account එක හදාගත්තට පස්සේ මේ අනිවාර්යයෙන්ම buy කරයි. ඒකතර message එකක් දාන්නත් බෑ eBay එකෙන් කියලා තියෙන නිසා. ඉතින් ඒ මුකුත් නොකර අර grey area එකක වගේ තමයි ඉන්න වෙන්නේ. මුකුත් නොකර මේ බයව වටින නිසා. මොකද අවුරුදු එකමාර දෙකක විතර ඉඳින customer කෙනෙක්. ඉතින් තව information ටිකක් තියෙනවා ඒක සාමාන්‍යයෙන් බලන්න මොකද්ද කියලා මේ buyer කෙනෙක්ට seller කෙනෙක්ගේ account එකක් විදියට හිතුවොත් කියන එක තමයි ඒගොල්ලෝ කියන්නේ. يعني අපි buyer කෙනෙක් විදියට හිටියොත් එතකොට ඒ වගේ දේවල් තියෙනවනම් යාට සල්ලි දෙන්න එපා ඒ වගේ කියලා තමයි කියලා තියෙන්නේ. ඉතින් මේ වගේ දේවල් වෙයි ගොඩක් කට්ටියට මුහුණ දෙන්න වෙයි ඉදිරියට යනකොට. මොකද ස්කෑමර්ස්ලා ඉන්න එක ලංකාවට විතර පොදු නෑ හැමතැනම ඉන්නවා. ඒගොල්ලන්ගේ තමයි ඉතින් eBay එකෙන් අපිව සුරක්ෂිත කරන්න තමයි මේ වගේ දේවල් එවන්නේ. ඉතින් ඉදිරියට කරගෙන යද්දී මේ වගේ දෙන ගැටලු සහගත තැන් මේ ගොඩක් දුරට ෂෙයා කරනවා. ගොඩක් කට්ටිය අහලා තිබ්බා ඒකත් මම මේකම කියන්න කමෙන්ට්ස් වල තිබ්බ එකක් Amazon to eBay dropshipping ගැන තියෙන දේවල් ටික කියන්න methods කියන්න කියලා. මම ඒම methods මම කරන්නෙත් නැහැ. මම ඒ ගැන කියන්නේ ඒ වගේ දෙයක් ඒක සාර්ථක වෙනවද කියන එකේ පොඩි ප්‍රශ්නාර්ථයක් තියෙනවා. එහෙම සාර්ථක කරගෙන කට්ටිය ඉන්නේ. ඉතින් මට ඒකෙදි confidence එකක් නැත්තම් මට කරන්න මට ඒකේ 100%ක් confidence එකක් දීලා ඒක කෙනෙක්ව යවන්න බැයි නම් මම හිතන්නේ මම ඒක කිය යුතු දෙයක් කියලා. ඒ කියන්නේ මම මවාපෑමක්. ඒක නිසා ඒ සම්බන්ධව මම කිසි දෙයක් කියන්නේ නැහැ. අනිත් එක තමයි ඒක මම රෙකමන්ඩ් කරන්නේ නැහැ. රෙකමන්ඩ් කරන ගොඩක් කට්ටිය ඉතින් සල්ලි හම්බ කරන කට්ටිය ඇති. but in my point of view I don't recommend it and මම කවුරුවත් ඒකට පැත්තට දාන්න යන්නෙත් නැහැ. ඒ සම්බන්ධව tools and ගොඩක් දේවල් තියෙනවා. ඒ කියන්නේ ඉතින් පරිස්සමෙන් පරිහරණය කරන්න කියලා තමයි කියන්න තියෙන්නේ. Right, good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එකේ EPL Hub Anthony channel එක තියෙනවා, යක්ෂකා channel එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවත් විදිහට අපිට join. All the very best. Bring model Sri Lanka. Happy selling.